ආයුබෝවන් සියලු දුවා දරුවන්ට 2025 උසස් පෙළ ලියන අපේ දුවා දරුවන්ට ව්‍යාපාර අධ්‍යයන විෂය මාස 5න් ගොඩ දාගන්න වැඩසටහනක් තමයි අපි මේ ගෙනල්ලා තියෙන්නේ. එතකොට මේ වැඩසටහනත් එක්ක සම්බන්ධ වුණොත් ඔයාලට තියෙන වාසි මොනවද? වාසි තමයි පුතේ මාස 5න් ඔයාලට සිලබස් එක කවර් කරගන්න පුළුවන්. බිංදුවේ සිට බිංදුවේ ඉන්න ළමයාට පවා මාස 5ක් ඇතුළත ව්‍යාපාර අධ්‍යයන විෂයට අනිවාර්යෙන් ඒ සාමර්ථ්‍යයක් ගන්න පුළුවන්. හැබැයි නිකන් ඉඳලා නෙමෙයි, අපේ වැඩ පිළිවෙලත් එක්ක සම්බන්ධ වුණොත් විතරයි. මොකද තියරි ටික සම්පූර්ණයෙන් ආවරණය වෙනවා, පේපර් ටික සම්පූර්ණයෙන් ආවරණ වෙනවා, පේපර් ඩිස්කෂන් එක ආවරණය වෙනවා. ඒ සියලුම වැඩ කටයුතු ටික මේ මාස 5 ඇතුලේ ඔයාලට නිවසේ සිටම අපගේ පන්තිත් එක්ක සම්බන්ධ වෙලා අපොස උසස් පෙළ විභාගෙට ඒ සාමර්ථ්‍යයක් ගන්න අපි වැඩ පිළිවෙල හදලා ඉවරයි. එතකොට වැඩ පිළිවෙල ගැන කතා කරොත් කෙටින්ම මැයි, ජුනි, ජූලි, අගෝස්තු, සැප්තැම්බර් කියන මාස 5 ඇතුළතදී ඒ මාස 5 ඉවර වෙන පාඩම් ටික තමයි පුතේ මෙන්න මේ විදිහට දාලා තියෙන්නේ. පාඩම් 18 ඉවර වෙනවා. පාඩම් 18 ඉවර වෙන පිළිවෙල තමයි පුතේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මැයි මාසේ මොන පාඩම්ද? ජුනි මාසේ, ජූලි මාසේ, අගෝස්තු මාස සහ සැප්තැම්බර් මාසය තුලදී මොන පාඩම්ද පුතේ කවර් වෙන්නේ සහ ඒ පාඩම් වලට අදාළ තියරි ටික කවර් වෙනවා. ඒ වගේම පේපර් ටික කවර් වෙනවා ඩිස්කෂන් එක්ක. ඒ වගේම සම්පූර්ණ පේපර් ටිකක් ඔයාලට ස්ට්‍රක්චර් පේපර්, ඒ කියන්නේ විභාග ආදර්ශ ප්‍රශ්න පත්‍ර ටික සම්පූර්ණයෙන් කවර් වෙනවා. පාස් පේපර්ස් ටික සම්පූර්ණයෙන් කවර් වෙනවා. බය වෙන්න එපා, සැකයක් තියාගන්න එපා. මේ පාර බිංදුවේ ඉන්න ළමයට පවා මාස 5ක් ඇතුළත අනිවාර්ය ව්‍යාපාර අධ්‍යයන විෂයට ඒ සාමර්ථ්‍යයක් ගන්න පුළුවන් වැඩ පිළිවෙලක් තමයි පුතේ අපි මේ ගෙනල්ලා තියෙන්නේ. එතකොට මේ මැයි මාසේ 4 වෙනිදා ඉරිදා පස්වරු 7ට අපි පන්ති ආරම්භ වෙනවා. පන්තියත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලට වැඩි දුර මේ කටයුතු පිළිබඳ දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පන්ති පිළිබඳ දැනගන්න ඕන නම්, පන්තියේ ලියාපදිංචි වෙන්න ඕන නම් ඒ පල්ලෙහා අපි WhatsApp number එක දානවා. ඒ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා එහෙම නැත්නම් කෝල් එකක් දීලා අපේ පන්තිත් එක්ක ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. දැනට නිබන්ධන නිකුත් කිරීම අපි ආරම්භ කරලා ඉවරයි. දැනටම නිබන්ධන ලබා ගැනීම නොහැකි වෙච්ච සිසුන් අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා කෝල් එකක් දීලා අපේ නිබන්ධන ලබාගෙන සියලුම දේවල් නිබන්ධන සහ 11 වෙනි පාඩමට අදාළ නිබන්ධනය සහ පේපර් කට්ලර් ටික ලබා ගන්න සියලුම සිසුන් දැන්ම ලියාපදිංචි වෙලා 2025 උසස් පෙළ විභාගයට ඒ සාමර්ථ්‍යයක් ගන්න අපිත් එක්ක දැන්ම රෙඩි වෙලා ඉන්න. එහෙනම් ජය වේවා.